හායි, මං අද ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ආවේ මගේ නයිට් ටයිම් එක මං කොහොමද ස්පෙන්ඩ් කරන්නේ කියලා. අද මගේ මූඩ් එක පොඩ්ඩක් අවුල් දවසක්. ඉතින් මං උදේ ඉඳන් මොකුත් හැදුවේ නෑ. ඉතින් රෑට කන්න මොනවා හරි හදන්න ඕනේ කියලා හිතුණා. ඉතින් මං කල්පනා කරා අපි පොඩියට සිම්පල් විදියට එග් කරි එකක් එක්ක රයිස් ගත්තොත් හොඳයි කියලා. මොකද ඒක හරි සිම්පල් මීල් එකක්. ඉතින් මං ඕන ඒවා ටික කපලා ඒවා අයින් කරගත්තා. මට එග් කරි එක හදනවා ෆුල් රෙකෝඩ් කරන්න බැරි වුණා. හැබැයි මං ෆයිනල් රිසල්ට් එකේ වීඩියෝ එකක් ව්ලොග් එකට ඇඩ් කරලා තියෙනවා. ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. මං ඩිනර් එක හදලා ඉවර වෙලා යුනි එකේ වැඩ වගයක් කරන්න පටන් ගත්තා. මං යුනි යන්න පටන් අරන් තාම සති 2යි. තාම මේ වැඩ මට ටිකක් අලුත්. හැබැයි මං හරි ආසාවෙන් ඒ දේවල් කරනවා. මේ තියෙන්නේ අර එග් කරි එකයි රයිසුයි. ඒක ඇත්තටම හිතුවට වැඩිය මාරම රසයි. මං හිතුවේ නෑ ඒක එච්චර රස වෙයි කියලා. කාලා ඉවර වෙලා මං මූවි එකක් බලන්න පටන් ගත්තා. මූවි එකේ නම නම් මට මතක නෑ. හැබැයි ඒක හරිම ඉන්ට්‍රෙස්ටිං මූවි එකක්. මං බලන විදිහෙන් මේක තේරෙනවා ඇති. අදට ව්ලොග් එක ඉවරයි. මං ඕක බලලා ගිහිල්ලා නිදාගත්තා ඊට පස්සේ ඇත්තටම. අපි ආයේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා කමෙන්ට් කරන්න මොන වගේ ව්ලොග්ස් වලටද ඔයාලා කැමති කියලා. Okay, that's it. Bye.